තව එක සතුටක් තියෙනවා. නිහාර ඇපල් කෑල්ලක් කනවා බලන්න. පුදුම ආසාවල් තියෙනවා. මොන මට ඊට වඩා දෙයක් ඔතනට ඇවිල්ලා කරන්න කැමතියි. අන්න අවසරයි. මං හරි ආසයි පියානෝ වාදනයට. නියමයි. එන්න. වව් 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 වව්. නෑ මට ඒක ලොකුවට බෑ. මං හරි ආසයි. ලොකුවට බෑ කියලා කිව්වට බලන්න කද අපේ සර්ප්‍රයිස් කරන්න ඕන හැටි දැන් ඒ වුණාට පියානෝ එක ලොකුයි. වාහා කියුවේ කොහමද ටිකක් නේ කොහමද මං කිව්වේ ඒක අපිව සර්ප්‍රයිස් කරන්න යන්නේ කියලා thank you හරි ජයවේවා ජයවේවා දැන් ඇපල් කෑල්ලකුත් කන්න වෙයිනේ එපා එපා මේ දුන්න ඇපල් එක හොදටම ඇති